Hello, සුබ දවසක් වේවා ඔයගොල්ලෝ හැමදෙනාටම. මම ලංකා මගේ channel එකේ UK ලංකා food channel. අද මම අරගෙන ආවේ chicken sausage හදන recipe එකක්. හරිම රසයි. ඒ වගේම ගොඩක් විශ්වාසවන්තව අපිට අපේ පොඩි බබාලට මේක කන්න දෙන්නත් පුළුවන්. කඩෙන් ගන්න ඒවා ගොඩක් ගණනුත් එක්ක අපි බලමු ඉක්මනට අපිට මොනවද ඕනි කියලා මේක හදාගන්න. මේ හැම දෙයකම කොච්චර ප්‍රමාණවල් ගන්න ඕනද කියන එක මම description box එකේ දාලා තියෙනවා. මම මෙතන chicken mince අරගෙන තියෙනවා gram 500ක්. ඔයගලන්ට mince ගන්න තැනක් නැත්නම් කටු නැති chicken අරගෙන අඹරලා ගන්න පුළුවන් ඔයගලන්ට. මෙතන plain flour පාපිටි අරන් තියෙනවා. මේස හැඳි එකක්. corn flour අරන් තියෙනවා මේස හැඳි එකක්. ගම් මිරිස්, කෑලි මිරිස්, soya sauce, මේ smoked paprika, mix herb අරන් තියෙනවා මම. ඔයගොල්ලන්ට මේ mix herb එකම හොයාගෙන නැත්නම් oregano දාන්නත් පුළුවන්. කුරුඳු කුඩු, ඉඟුරු කුඩු, සුදු ලුණු කුඩු. ඊට අමතරව අපිට ලුණු අවශ්‍යයි. අපි බලමු මේක කොහොමද දැන් හදාගන්නේ කියලා. මම දැන් මේකට හැමදේම දාලා තියෙන්නේ. මම දැන් මේක හොඳට අතින් මෙහෙම mix කරගන්නවා. වතුර ඔයගොල්ලෝ මේකට පොඩ්ඩක්වත්ම දාගන්න එපා. මේක හොඳට mix කරගත්තට පස්සේ අපි බලමු මේක කොහොමද අපි ඔතාගන්නේ කියලා. දැන් මම මේක ඔක්කොම අනාගෙන තියෙන්නේ. ඔයගලන්ට පේනවා ඇති මම දෙකකට දාගෙන තියෙනවා. මම අර කෑලි මිරිස් දාන්න කලින් අපේ දෝණියට පොඩක් අයින් කරගත්තා. මොකද එයාට කෑලි මිරිස් තාම ඉතරච්චර කන්න බැරි හින්දා. අපි බලමු මේක කොහොමද දැන් ඔතාගන්නේ කියලා. මම තෙල් ටිකක් මෙතන අරගෙන තියෙනවා. තෙල් පොඩ්ඩක් ඔයගොල්ලෝ අතේ ගා ගන්න. එතකොට මේක ඇලෙන්නේ නැහැ. ඊට පස්සේ මේ වගේ ප්‍රමාණයක් අරගෙන ඒක අත් දෙකේම මෙහෙම රෝල් කරගන්න. පේනවනේ? ඊට පස්සේ මේ රෝල් කරගත්තු එක මෙහෙම ෆොයිල් අරගෙන ෆොයිල් එකේ තියලා මේ විදිහට ඊට පස්සේ ඒක හොඳට තද කරලා ඔතා ගන්න. මේ වගේ තද කරලා හොඳට මේක ඔතා ගන්න. ඔතාගෙන ටොෆි එකක් වගේ මේ දෙපැත්තෙන් අපි මේක එහෙම කරලා මේ විදියට හදා ගන්න. මේ විදියට තව එකක් මම කරනවා. තෙල් ටිකක් අතේ ගා ගන්න. එතකොට මේක හැලෙන්නේ නැහැ. මේ වගේ අරගෙන මේ මාත් දෙකේ දාලා මෙහෙම රෝල් කරගන්න. ඊට පස්සේ ඒක තියලා මේ වගේ හොඳට තද වෙන්න මේක ඔතා ගන්න. මේ වගේ හදාගන්න ඔක්කොම ටික. දැන් මම වතුර එකක් මෙහෙම ලිපේ තියාගෙන ඒක නටනකොට අපි මේ හදාගත්තු සොසේජ් ටික ඔක්කොම ටික එකට දාගන්න. අපි මේ ගත්තු ප්‍රමාණ වලින් අපි සොසේජස් 10ක් හදාගත්තා. ඒක ඉතින් වෙනස් වෙනවා ඔයගොල්ලෝ මේක උතා ගන්න සයිස් එක අනුව. මම මේක ටිකක් ලොකුව තමයි එතුවේ 10ක් ගත්තා අපි. මේක ඔයගලන්ට මෙහෙම තඹ ගන්න නැතුව ඔයගලන්ට ඕන නම් මේක වැඩි කියලා හිතනවා නම් ඔයගලන්ට පුළුවන් මේක ෆ්‍රෝසන් දාලා තියන්න. ඩේට් එක දාලා මාස 2ක් 3ක් අතර ෆ්‍රෝසන් දාලා තියන්න පුළුවන්. එතකොට අවශ්‍ය වෙලාවට අරගෙන තඹ ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මේක තඹලා ඉවර වෙලා ඔයගලන්ට ෆ්‍රෝසන් දාන්න ඕන නම් එහෙම කරන්නත් පුළුවන්. තඹලා ඉවරුනට පස්සේ හොඳටම නිවුනට පස්සේ වැකියුම් කරලා ෆ්‍රෝසන් දාන්නත් පුළුවන් ඔයගලන්ට. එතකොට අවශ්‍ය වෙලාවට අරගෙන කන්න පුළුවන් ලේසියෙන්ම. අපි මේක තැඹිලි වුණාට පස්සේ බලමු
කොහොමද කියලා අපේ ෆයිනල් ප්‍රොඩක්ට් එක ඇවිත් තියෙන්නේ. මේක විනාඩි 20ක් තඹ ගන්න. අපි දැන් සොසේජ් ටික තැම්බෙලා ඉවරයි. අපි බලමු මේක දිග ඇරලා කොහොමද අපේ සොසේජ් ටික තියෙන්නේ කියලා. මම දැන් මේ ටික ගලව ගත්තා. තාම රස්නේ. සොසේජස් සුවඳ හොඳට එනවා දැන් අපිට මේ වෙලාවේ. ඕගොල්ලන්ට මේක තෙල් දාගන්න උනත් පුළුවන්. එහෙම නැත්නම් නිකන් බෙදලා උනත් ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ විදිහටම කන්නත් පුළුවන්. කඩෙන් ගන්නවට වඩා ගොඩක් පිරිසිදුයි. ඒ වගේම ලාභයි අපි මෙහෙම හදලා ගත්තොත්. මේ බලන්න අපේ සොසේජ් ටික. අපි බලමු එක කොහොමද කියලා කපලා. මේ විදියට තමයි තියෙන්නේ. එහෙනම් මම ආයෙත් මේ වගේ රස රෙසිපි එකක් අරගෙන එන්නම්. මගේ channel එක subscribe කරන්න. මගේ channel එක UK ලංකා food channel. තව මොන හරි recipes ගේන්න ඕන දේවල් තියෙනවා නම් මට comment එකක් දාන්න. එහෙනම් ආයෙත් හම්බෙමු. Thank you.